අපි ඊළඟට බලමු කොහොමද මේ Excel වලින් VLOOKUP කියන්නේ tables වලට කොහොමද අපි මේ VLOOKUP function එක යොදාගන්නේ කියලා. එතකොට මේකෙන් දැන් මට තියෙන tables දෙකක් වලට පේනවා ඇති. මේක තියෙන්නේ දැන් ගත්තොත් මෙතන මෙතන ID එකයි full name එකයි සමාන. මෙතන තියෙනවා මේකෙත් තියෙනවා name දෙකම. හැබැයි මේකේ තියෙනවා ID full name country city. මෙතන තියෙනවා ID job title department. දැන් මට ඕනේ මේ table එකට job title එකයි department එකයි දාන්න. දැන් හිතන්න අනිවාර්යෙන් එතකොට මේ ID ටිකේ ඉන්න කට්ටිය මේ අනිත් අය ඒ කියන්නේ අනිත් එකේ ඉන්න කට්ටියත් ඉන්න ඕනේ. ඒ ඉන්න කට්ටියම. හරි ඒ දෙකටම common field එකක් තියෙනවා. ඒ කියන්නේ common column එකක් තියෙනවා. හරි එතකොට දැන් ඒ වගේ වෙලාවක අපි කරන්න ඕනේ මෙතනත් අපි අර VLOOKUP function එක තමයි ගන්නෙ යන්න ඕන formula tab එකට. ගිහිල්ලා lookup tab reference කියන එකට ගිහිල්ලා මෙතනින් අපි යන්න ඕනේ VLOOKUP වලට. ඒතර අපිට එනවා මේ වගේ dialog box එකක්. මේකෙදී අපි යන්න ඕනේ lookup value එකට දෙන්න ඕනේ දැන් අපි මෙතනට ගන්න job title එක දැන් ගන්න යන job title එකට අදාළ ගත්තොත් මේ දෙකේ තියෙන common key එක. ඒ කියන්නේ දෙකටම අදාළ තියෙන සාමාන්‍ය පොදු column එකේ කියන්නේ column එකේ ඒකට අදාළ තියෙන key value එක තමයි මෙතන දාන්න ඕනේ. ඊතර lookup value එක මෙතන දෙනවා මේ A2 කියන මම select කරනවා. ඊට පස්සේ table array කියලා ගන්න. අපි දැන් data ගන්න table එකේ තියෙන සම්පූර්ණ data set එක ගන්න පුළුවන්. එතකොට අපිට මේක ඒ table එකේ මෙහෙම click කරගෙන control shift arrow keys වලින් අපිට මේක සම්පූර්ණ select කරන්න පුළුවන්. arrow left එකයි arrow down එකයි. ඒ select කරාම මේ සම්පූර්ණ table එක select කරනවා. ඊට පස්සේ තියෙන්නේ අපිට දැන් මෙන්න මේ වගේ වෙලාවක ඊට පස්සේ අපිට කරන්න තියෙන්නේ දැන් මේකේ දැන් job title එකට අදාළව තියෙන කොලම් එක තියෙන්නේ මොන කීවෙනියට තියෙනකද අපි දාන්න ඕනේ. දැන් අපි job title එකට අදාළව තියෙන කොලම් එක තියෙන්නේ එක. දැන් අපි ගත්තොත් මෙතන ඉඳන් තමයි ගන්න. මෙතන ID එකයි ඒ කියන්නේ මුල ඉඳන් ගන්න. 1 2 3 තුන්වෙනියට තමයි මේක තියෙන්නේ job title එක තියෙන්නේ. ඒක තුන අපි මෙතනින් දානවා. තුන දාලා දැන් ඊට පස්සේ අපි මෙතනට යනවා lookup range එක. මෙතනට දෙන්නේ අනිවාර්යෙන් අපි 0 දෙන්න ඕනේ. 0 දෙන්න ඕනේ. ඒ කියන්නේ false දෙන්න ඕනේ. දැන් true දුන්නොත් එහෙම ඒක යන්නේ approximate match එක. ඒ කියන්නේ මේකට අදාළ ආසන්න අගයක් තමයි මෙතනට ලැබෙන්නේ. සමහරට එතකොට 100% හරියන්නේ නැහැ. ඒක නිසා අපි දෙන්න ඕනේ මේක exact match. ඒ කියන්නේ false දෙන්න ඕනේ මෙතන. false. එතකොට අපිට false දුන්නාම මේ විදිහට වටනවා. එහෙම නැත්නම් අපිට පුළුවන් මෙතන ලේසියෙන් ගන්න 0 press කරන්න. 0. ඒ කියන්නේ false ම තමයි. ඊට පස්සේ අපි okay press කරොත් මෙන්න මෙතනට එනවා. එතකොට මෙයාගේ job title එකට අදාළ මේ දැන් මේ තියෙන relay Washington කෙනෙක් කෙනාගේ අදාළ job title එක තියෙනවා. මෙයා director කෙනෙක්. ඊට පස්සේ අපි දැන් මෙතන පල්ලෙහාට ඇදගෙන යන්න බලන්න මේක හරියනවද කියලා. සමහර දේවල් දැක්කද මෙන්න මේ යට ටික ඇවිල්ලා නැහැ. ඇයි මෙහෙම වෙන්නේ? අපි බලමු. දැන් මේක පළවෙනි එක දැන් අපි ක්ලික් කරගත්තොත් මෙන්න table array එක සම්පූර්ණ මෙතන select කරලා තියෙනවා. දැන් දෙවෙනි එක බලන්න. ඔන්න එකක් පල්ලෙහාට ගිහිල්ලා තියෙනවා. ඊට පස්සේ දැන් තුන්වෙනි එක අපි තුන්වෙනිට ගියොත් එහෙම ඔන්න ආයෙත් තව එකක් පල්ලෙහාට ගියා. උතර පළවෙනි කොලම් එක මිස් වෙලා දෙනවා. ඒකට හේතුව දැන් අපි අර කලින් මෙන්න මේ වගේ දැන් අර ගත්තොත් මේකේ මේ table array එකේ අපි මේ ටික මේ table එක fix කරගෙන නැහැ. අපි ඒක fix කරගන්න ඕනේ. fix කරගන්නේ අපි මෙහෙමයි. මේ වගේ වෙලාවට අපිට කරන්න තියෙන්නේ යන්න ආයෙත් මෙතනින් අපිට ගිහිල්ලා මෙතනින් අපිට යන්න පුළුවන් ඒ අදාළ function එකට. අපි අපි ගත්තොත් මෙතන ඉස්සල්ලාම දාන function එක අපි යන්න. ඊට පස්සේ මෙතන insert function කියන මෙතන අපි ක්ලික් කරගපුවම තමයි අපි මේක edit කරගත්තු function එකේ මේක එනවා. ඊට පස්සේ අපිට කරන්න තියෙන්නේ table array එකට ගිහිල්ලා ඒක select කරලා අපිට F4 කී එක press කරන්න. එතකොට අපිට පේනවා මේක දැන් minus 0 අපේ වැටලා. ඊට පස්සේ අපිට කරන්න තියෙන්නේ මේක okay press කරන්න. okay press කරලා අපි දැන් මේ ටික අපි පල්ලෙහාට drag කරමු. එතකොට මෙන්න පේනවා දැන් අපි හැම එකක්ම මේ ඔයාලගේ job title එක අදාළව يعني ඒකට අදාළව වැටලා තියෙනවා. අපිට ඒ විදිහටම අපි department එකක් දැන් මෙතන add කරගන්න පුළුවන්.
අපි ගන්න පුළුවන් නැත්නම් මෙතනින් අපිට ෆන්ක්ෂන් එකක් අපි දැන් අපි ඩිපාර්ට්මන්ට් එක ඇඩ් කරගෙන අපිට ඕන මෙන්න මෙතනින් දැන් අපිට අවශ්‍ය නම් අපි VLOOKUP ෆන්ක්ෂන් එක මෙතනින් ඇඩ් කරගන්න පුළුවන් මේ ඊට පස්සේ මෙතනින් ගිහලා මෙතනින් lookup and reference දෙන්න ඊට පස්සේ අපි මෙතනින් අපි ඒ ෆන්ක්ෂන් එක තෝරගන්න පුළුවන් අපි දැන් මෙතන v අකුර press කරලා මෙතන මේ ඉස්සරලා වෙන VLOOKUP කියන එක ගාවට එනවා යන්න අදාළ ඉංග්‍රීසි අකුර එතන ක්ලික් කරලා ඒ ක්ලාස් සම්මේ ගැන එක එනවා ඊට පස්සේ අපිට කරන්න තියෙන්නේ මේ EEID එක මෙතන දෙනවා අපේ lookup value එකට ඊට පස්සේ table array එක දෙනවා ඊට පස්සේ table array එක දෙන්නේ අර අපි මෙන්න මේ විදිහට දෙනවා සම්පූර්ණ table එක select කරනවා එතකොට අපි press කරලා control shift left ඒ වගේම down key එක press කරනවා ඊට පස්සේ දැන් අපි දැන් department එක තියෙන්නේ 1 2 3 4 හතරවෙනි තමයි අපි department එක තියෙන්නේ එහෙනම් අපි මෙතන 4 දෙනවා ඊට කලින් අපි මේ table එක fix කරගන්න ඕනේ ඊට මේක select කරලා F4 key එක press කරනවා ඊට පස්සේ මෙතන depart column index number කියන මේ department එක අයිති column එක කීවෙනියට තියෙන්නේ කියලා මේ ID එකෙන් කීවෙනියට තියෙන්නේ කියලා ඒක අපි press කරාට පස්සේ 4 එසම විදිහට එනවා ඊට පස්සේ අපි මේකේ මෙතන range lookup එකට මෙතන 0 දෙන්න ඕනේ 0 දීලා අපි මෙතනින් okay දෙන්න ඊට පස්සේ අපි මේ ටික drag කරගත්තොත් මේ විදිහට අපිට පේනවා දැන් department එකක් මෙතන add වෙලා තියෙනවා ඒ විදිහට තමයි අපි VLOOKUP වල වැඩ කරන්නේ